අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම හසිල්ගේ YouTube channel එකට. අද ඉඳන් මේ වීඩියෝ සීරීස් එකේ අපි ඔයාලට එක්ක කතා කරනවා Photoshop වල වැඩ ලේසි කරන විවිධ ක්‍රම ගැන. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්නේ අපි කොහොමද scroll wheel එක විතරක් භාවිතා කරමින් zoom in zoom out කරන්න කියලා. මේකෙන් ඔයාලට Photoshop වල වැඩ ගොඩක් ලේසි කරගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් කාලය ඉතුරු කරගන්න පුළුවන්. අපි edit කරන ගමන්ම අපේ scroll wheel එක scroll කරද්දී අපේ zoom in zoom out එක සිද්ධ වෙනවා. නැත්තම් අපිට alt key එක press කරගෙන scroll wheel එක scroll කරන්න ඕනි. නැත්තම් zoom out zoom in වෙන්නේ නැහැ. නැත්තම් zoom tool එක භාවිතා කරන්න ඕන. අද අපි කතා කරන වීඩියෝ එකෙන් ඔයාලට පුළුවන් scroll wheel එක විතරක් භාවිතා කරමින් zoom in zoom out කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම මට එඩිට් කරන්න අවශ්‍ය වෙන ෆොටෝ එක මම ඉම්පෝර්ට් කරගන්නවා. දැන් අද අපි කරන්න යන්නේ ස්ක්‍රෝල් වීල් එක විතරක් යූස් කරලා අපි එඩිට් කරන ෆොටෝ එක zoom out zoom in කරන්න පුළුවන් විදිහට Photoshop එකේ setting ටික හදාගන්න. දැන් අපිට මේක ස්ක්‍රෝල් වීල් එක විතරක් භාවිතා කරමින් zoom in zoom out කරන්න බෑ. ඒකට alt key එකත් press කරගෙනම තමයි zoom out zoom in මෙන්න මේ විදිහට කරන්න වෙන්නේ. ඒක අපිට එඩිට් කරද්දි කරදර හින්දා Photoshop එකකින් අපිට දීලා තියෙනවා setting එකක්. ඒක scroll wheel එකෙන් විතරක් zoom out zoom in කරන්න. ඒක අපි කරන්නේ කොහොමද කියලා දැන් බලමු. මුලින්ම edit option එකට යන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා preference කියන එක. ඒකේ යටතේ තියෙනවා tools කියලා option එක. ඒකට යන්න. ඊට පස්සේ එතන තියෙනවා මෙන්න මේ zoom with scroll wheel කියලා. එතන ඉස්සරහින් ටික් එක දාලා මෙතනින් okay කරලා save කරගන්න. ඊට පස්සේ දැන් අපිට පුළුවන් ස්ක්‍රෝල් වීල් එක විතරක් භාවිතා කරලා අපි එඩිට් කරන ෆොටෝ එක අපි මේක එඩිට් කරන ඕනෑම එක ප්‍රිවිව් එක zoom out zoom in කරන්න. ඉස්සෙල්ලා අපිට alt key එකත් press කරගෙන ස්ක්‍රෝල් වීල් එකෙන් zoom out zoom in කරන්න තිබුණට දැන් අපිට කරන්න තියෙන්නේ ස්ක්‍රෝල් වීල් එකෙන් ස්ක්‍රෝල් කරනකොට zoom out zoom in වෙනවා. මේ වගේ ඔයාලට තවත් ට්‍රික්ස් දැනගන්න ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා ඊට හැපෙතේ තියෙන bell එකත් ක්ලික් කරලා ටච් එකේ ඉන්න අපි දාන වීඩියෝස් වල notification වලට ඒ වෙලෙම ගෙන්න ගන්න පුළුවන් එතකොට. එහෙනම් අපි මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු.